මෙත් පතුරන සිතුවිලි වේවා. පත්වන දුකකදී එක්වන ආය හමු වේවා. වෛර ක්‍රෝධ ඊර්ෂ්‍යාව සිත් නොවේවා. ලොවුතුරු හිමි දෙසු දහමින් ලොවම නිවේවා. එදා පටාචාරලාට තම දරුවන් නැති වුණේ එක් අතකට සාධාරණ හේතු නිසයි මිනිසුනේ. කිසාගෝතමීගේ ළමෙත් එක දරුවෙක් මියැදුනේ නොදන්නකම හින්දාමය පොත්පත්වල කියවුනේ, පොත්පත්වල කියවුනේ. එනමුදු.